අඩමානට මත්තුණු රත්තුණු බඹරු මල් යායට ලං වුණා රුං රුං රුං. අර කාගේද රස්නෙට පිච්චුණු අඟුරු වලාවට වැටි දියෙම් දුම් දුම් දුම්. අපේ මුත්තල මල් නෙළුව රේණු පිටින් ගම බුත්තලින් එහා ගියොත් ගෝණි පිටින් හිතපත් කළ තැන් අසමාන කටින් උඹ ලිස්සන ගහේ තාම මූණ යටින්. අඩමානට මත්තුණු රත්තුණු බඹරු මල් යායට ලං වුණා රුං රුං රුං. අර කාගේද රස්නෙට පිච්චුණු අඟුරු වලාවට වැටි දියෙම් දුම් දුම් දුම්. අපේ මුත්තල මල් නෙළුව රේණු පිටින් ගම බුත්තලින් එහා ගියොත් ගෝණි පිටින් හිතපත් කළ තැන් අසමාන කටින් උඹ ලිස්සන ගහේ තාම මූණ යටින්. බෝයි මම තාමත් හොයනවා කාසි බොර දිය මත පාවෙන පාසි ළඟ හිටියේ නෑ මට තරු රාශි තාම දෑසට පේන්න බෑ කාකි තනි පංගල මේ දුර ඈත වැඩ මට වෙලාවක් නෑ දාගන්න වද්ද මගේ රැපෙන් උඹ හදාගනින් හද්ද මගේ රැපෙන් අඳ උඹ වෙල බඩ කෙලේ. දැන් නම් රටේ සායම දියවි පාවෙන ජීවිත ඡන්දෙට වියලි නිරුදක කතරක පිපි මල් පියලි කරකුට්ටන් වෙලා හොයනවා දියලි. මම අහගෙන ඉන්නකම් පියවි රට ගැන කියවන හින්දා හිත බියවි රටින් පිට තරුණයන්ගේ හද ලියදි පිරුණු කල නොපිරුණු කල මෙන් හෙළවි. අනේ මන්ද මගේ රට මතෙන් අන්දයි දුටු ගමන් මුල පුටුවට එකෙක් වැන්දයි නොනැමි ඉඳලා මට ඉතුරු උනේ කොන්දයි මගේ රැපෙන් පුරවන්නේ උඹේ මොළ ජුණ්ඩයි මම ඉහින්නේ මතුර රැපෙන් බින්දයි පොදු ජනය පොදු ජනය ළඟ වින්දයි පිරිසිදු වෙලා ඉන්නේ කුණුගත හින්දයි මතුරන මගේ රැපෙන් උඹේ බල බින්දයි. ඌ සිරිකත මද්දට අහුවි අපි කැරකෙදි රට එක තැන පල්වි පිරිකර වෙනුවට රුපියල ඇල්ලි සේනා මොකටද බොදු බල හැංගි මූ රස කර කන කජු පූලාම් දුරක ඉඳ බලන්න රට ගැන ඌලාම් උස මිටි කම් ගැන කාටද දැන් කූලාක් මගේ රැප විලි වහගන්න උඹට දූලා. මල්ලට විමිරි කාගත්තට මහාය හිත්වල කොහෙද රත්තුණු මැණික් ගැට ගස්වල කොහෙද මී අඹ තවම ගැට ඕහෝ පස්සට ඇදෙන හිත්වල තියපන් අඩ ඕහෝ. මගේ රට්ටු හිනස්සන පිස්සු කතා යදි පෙට්ටි ගණන් කිරි අස්සේ ගග රට ලෙඩ්ඩු කළා තවත් කක්ක කවා අඹ.